කොමද ඉතින් හැමෝටම අද මේ අපි කතා කරන්නේ අපේ Zoom video series එකේ තුන්වෙනි video එක මේ video එක අපි කතා කරනවා කියලා කිව්වේ කොහොමද අපි host කරපු meeting එකත් එක්ක join වෙලා අපි වැඩ කටයුතු කරගෙන යන්නේ කියලා මෙතනදී අපි computers දෙක එකට connect කරනවා ඒ කියන්නේ devices දෙකක් එකට connect කරලා meeting එකක් පවත්වාගෙන යන හැටි සහ ඒකට අදාළ tips tricks ගැන කතා කරනවා ඒ කියන්නේ video එකත් එක්ක බලන්න ඕගොල්ලෝ එකතු වෙන්න video යන කලිය ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් පළවෙනි එකට subscribe button එක click කරන්න meeting का host कराने को होते meeting schedule कराने को होते क्या ओगलों के videos value ने तो हम पहले description देंगे links देगा दान ना गिले videos देगा बालन ना तो गोलन मात्र क्या थी खाली अभी meeting का schedule करा और नीट बस से मामा ये video का तीव्र करा क्या ने tutorial अंतिम बालन दी इतना हमारा खाना घाट तो आएगा विधि टा अपने screen recording के sound देकर record ला नहीं थी मात्र सिंधे ना आयो गोलन टा ඒක කියලා දෙන්න මුලින් ඉඳන් ඒක වෙච්ච එක සඳහේ කතකෙ මොකද එතකොට මට ඒක වැරදිච්ච තැන කොහොමදාගෙන කියලා දෙන්න පුළුවන් නිසා කොමාරි අපි ඉක්මනටම අද දවසට හරියන්න මීටින් එක ෂෙඩියුල් කරගමු ඒක ටික මම ෆාස්ට් ෆෝවර්ඩ් කරනවා ඔයගොල්ලෝ දන්න නිසා नोटिफिकेशन पल बला टेस्ट मीटिंग नीम के 5 मिनट स्टार्ट करना मंकी नोटिफिकेशन नोटिफिकेशन तीन सर कुमार पेन सेकंड स्क्रीन आप पार्टिसिपेंट की स्क्रीन इट वस्ते आप मेदन इमेल अड्रस इमेल पेन आप गील इमेल गील बल मेदना इमेल अभी तीन मेदन इंटेशन कीला तीन टेस्ट मीटिंग नम बेटा तीन मीटिंग नम बेटा तीन इटे डेट टाइम बेटा तीन अब पुलवा मेतनी पार्टिसपेट करना दीवेंट क्लिक पेनमे मेतन कील तीन वन इयर्स वन वेटिंग कील मम्मी के यस करा फस्टे बल्कि वेटिंग यस करा बलमुन बेटा तीन दिखम यस तीन इतनी अब कंफर्मेशन कंटा इट पे अभी लिंक तीन मीट ईडी पासवर्ड तीन लिंक क्लिक करोट खाली मेतन गील बल मेदन नो अपकमिंग टूडे गील तीन अभी ता मेतन अडवेलाने क्लीर बल मैं क्लीर पोमा अब इनवा जूम एपिंग ओपन कर गस कर पोमा मेतन की प्लीज वेट फॉर हॉस्ट टू स्टार्ट द मीटिंग स्टार्ट 11:40 पीएम अब 11:40 पीएम जॉइन बेतु अभी अतन दम फस्ट आवर फस्ट पार्टिसपेंट अब जॉइन बेम बोले कैरेक्टरना प्लीज वेट फॉर द हॉस्ट टू स्टार्ट दिस मीटिंग के अब मेसेज अब मेक क्लोज करो ता मेतन अपकमिंग मीटिंग्स टुडे के अभी बलम मेक क्लोज करला ऑन करला कुमारी मंदर ने आई के लिए ताम में तेरे पेन नंबर ने है आपका मीटिंग का तीनों के सामान ने पेन नंबर ओने पोते हैटी अट समाहर विटर पार्टिसिपेंट्स लगे कंप्यूटर से लेकर पेन नंबर नंदे दान ने है कुमारी दें सेवन 11:40 पीएम वाला मीटिंग है तीन ने अभी 11:40 पीएम में ना कहाँ कितने तो दें स्टार्ट करें 11:39 अपने स्टार्ट करना पूरा आने के लिए बल मीटिंग स्टार्ट पे ना अवलक ने है कनेक्टिंग के लिए बला मिनीम कर बला जॉइन विथ कंप्यूटर ऑडियो क्लिक कर मीटिंग मेतन मैनेज पार्टिसिपेंट्स अभी इतर वीट पास अभी गिहिल्ला मे लिंक क्लिक कर मीटिंग आई
please wait, the meeting host will let you in soon කියලා කියනවා. එනට අපි meeting එකේ ඉන්නේ දැන් ඔයගොල්ලෝ බලන first computer meeting එකේ ඉන්නේ. මේ message display වෙලා කියන්නේ meeting එක start කරලා තියෙන්නේ. අපි ඔයගොල්ලෝ මතක ඇති අපි දැම්ම option එකක් wait in waiting room කියලා option එකක්. එතකොට මෙයා දැන් waiting room එකේ ඉන්නවා. ඔයගොල්ලෝ බලන දි one person is waiting කියලා පෙන්නනවා. අපිට admit කරත් තර යාට එන්න පුළුවන්. ඔන්න මම admit button එක click කරපු ගමන් අපේ අනිත් එක්කෙනත් meeting එකට ආවේ නැද්ද? හරි. එයාත් meeting එකට ආවා. දැන් එයාගේ screen එකෙත් අපිට meeting එක ගැන විස්තර ඇවිල්ලා තියෙනවා. දැන් අපි කතා කරමු මේකට අදාළ tips tricks ටික. දැන් මේක දැන් basic ටික. අපිට මෙතනින් join audio කියන option එක select කරලා audio enter කරන්න පුළුවන්. ඔයාලා මෙන්නදී මෙතන දැන් අපි ඔයාලා පේනවා ඇති මම කතා කරද්දී මේක move වෙනවා. මම කලින් video එකෙත් ඒක කතා කරා. දැන් මම මෙතන unmute කරලා තියෙනවා. ඔයාලා මෙන්න talking කියලා මෙතන පෙන්නනවා. ඒ වගේම දැන් ඔයගොල්ලෝ හිතන්න දැන් meeting එක පටන් ගන්න සැහැණ වෙලාවක් ගිහිල්ලා වටේ කට්ටිය කෙනෙක් කට්ටිය කතා කරනවා. يعني ඔයා host ඒ වුණාට අනිත් කට්ටිය කතා කරනවා ඔයාට disturb වෙනවා. ඒ වගේම නැත්නම් අනිත් අයගේ microphones වලින් background sound එයි. ඒතර ඔයා disturb වෙනවනේ meeting එකේ අනිත් අය disturb වෙන නිසා. ඔයාට option එකක් තියෙනවා mute all කියන option එක. ඒක select කරලා ඔයාට පුළුවන් mute කරන්න. මෙතන තව option එකක් දෙනවා. allow participant to unmute themselves. ඒ කියන්නේ මේක option එක දාලා yes කරොත් participants ට i on නම් unmute කරගෙන ආයෙ කතා කරන්න පුළුවන්. මේක අයින් කරොත් අයින් කළා yes කරොත් ඉතින් අපිට පෙන්වන්න විදියක් නැහැ. මොකද මගේ computer එකේ microphone නැහැ. ඒක මෙතන මේ message එක display වෙන්නේ. fail to detect your microphone කියලා message එක display වෙන්නේ. ඒක සාමාන්‍ය display වෙන්නේ නැහැ. හරියට microphone එකක් තියෙනවා නම් එතන display වෙන මේ message එක. ඔයගොල්ලෝ එකින් දෙක confuse කරගන්න එපා. දැන් mute all නේ. හිතර ඔයගොල්ලෝ බලද්දි මේ හැමෝගේම microphone red color එක ඔක්කොම mute වෙලා තියෙන්නේ. ඉතින් unmute all කියන unmute all කරත් හරි වැඩේ හරි. එතකොට message එකක් display වන screen එකේ the host has unmuted all participants කියලා. මේක අපිට shortcut එකකින් කරනවා නම් alt m කියන එකෙන් කරන්න පුළුවන්. alt m එකගෙන mute කරන්න පුළුවන්. ආයි alt m කියන එක press කරාම alt m කියන alt key එක m key එක press කරාම unmute කරගන්න පුළුවන්. එතකොට මේ mute unmute options ඒ වගේම දැන් ඔයා හිතන්න දැන් class එකක් ගත්තොත් සාමාන්‍ය class එකේ ළමෙක් වැඩිපුර කියවනවා නම් දඟලනවා නම් class එක disturb වෙනවා නම් කෙලිම කියනවානේ ආ එලියට ගිහින් ඉන්න මේ ආයි පන්තියට එන්න එපා මං කියනකම් කියලා. ඒ වගේ ඔප්ෂන් නම් මේකෙත් තියෙනවා. මේකේ තියෙන ඔප්ෂන් එක තමයි දැන් computer 2 නේ අපේ participant මෙතන more කියන එක select කරලා අපිට පුළුවන් put in waiting room කියලා කරන්න. එතකොට නිකන් කෙලිම වල පේන දැ display වුණා අනිත් screen එකේ. ආ යා waiting room එකට ඔයාට meeting එකට join වෙන්න බෑ. ඔයා ඉන්න කියලා දැන් දඩුමක් ඉදිරියට හරි කොහොම හරි මේක ප්‍රැක්ටිකල් නෑ දඩුමක් ඉදිරිය කියන එක virtual meeting එකද කොහොම හරි meeting room එකට දාලා තියන්න පුළුවන්. virtual meeting එක ඕන අපිට mute කරලා දාන්න පුළුවන් නේ මෙයා කතා කරන්න බැරි වෙන්නේ. ඒකින් ද මං කියන්නේ example එකක් තීරුම් ගන්න. ඔයාල පෙනෙන second screen එකේ එහෙම දිනේ. ඕගොල්ලන්ට මේක use කරන්න පුළුවන් තවතරක් තමයි දැන් හිතන්න ඕගොල්ලෝ 5-6 දිනක් meeting එකක් ගන්නවා. ඊට පස්සේ 5-6 දිනක් meeting එකක් ගන්නකොට සමහර දේවල් තියෙනවා සමහරක් අයට අදාළ නැති කියන්නේ සමහරක් අයට දැනගන්න ඕනේ නැති. ඒකට ඒගොල්ලන්ව ඕගොල්ලන්ට මොකක් හරි ඒගොල්ලන්ට අදාළ නැති topic එක කතා කරද්දී ඒගොල්ලන් meeting room එකට දාලා කතා කරගන්න පුළුවන්. ඉතින් මේ option එක ඉතින් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන ආයි admit button එක click කරපුව ගමන් ආයි participant ව meeting එකට admit වෙනවා. හරි. ඊට පස්සේ ඒක කතා කරා. ඊට පස්සේ මම මෙතනදී කතා කරන්න මම මෙතනින් පටන් ගන්නවා. record on this computer කියන එකක් තියෙනවා. මේක select කරලා ඔයගොල්ලන්ට පේනදී recording කියලා button එකක් වෙලා record ගන්න පුළුවන්. අපිට අපේ meeting එක record කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපිට stop record කරන්න බලන්න post record කරන්න බලන්න මම stop record කියන button එක click කරන්නම්. ඊට පස්සේ මෙතනින් ඔයාලා display a record file will be converted into mp4 when the meeting ends කියලා. ඊට පස්සේ මෙතන මෙර එක දිගටම එනවා. ඊට පස්සේ දැන් participant computer එක ගිහලා participant record කියන button එක click කරොත් එයාට කියන please request recording permission from the meeting host කියලා. ඒ කියන්නේ මෙහෙමයි. දැන් මේක හදලා තියෙන ඇත්තේ security නිසා නිකන් හිතන්න හරි දෙයක් අපි කතා කරද්දී නිකන් අර හඬපට scene එක වගේ record කරන්න ගත්තොත් ඒ කියන්නේ ඒක privacy වල ප්‍රශ්නයක් වෙන්න ඉඩ තියෙනවනේ. ඒකින්ද වෙන්නේ නැති මේ option එකෙම දීලා තියෙන්නේ. record කරන්න වෙන විදි තියෙනවා. මං කියන්නේ zoom through record කරනවා නම් ඒගොල්ලෝ මේ protection එක අපිට දීලා තියෙනවා. මේක දැන් අපිට recording permission නැහැ. අපි record කරන්න විදියක් නැහැ. ඒතර මොකද කරන්නේ දැන් මම මේක okay කරලා අපිට පුළුවන් මෙසේජ් එකක් දාලා මට මෙසේජ් එකක් දාන්න පුළුවන් හොස්ට් මට රෙකෝඩින් පර්මිෂන් දෙන්න කියලා. මෙසේජ් එකක් දාන ගැන කතා කරන්න. මෙසේජ් එකක් දාන්නේ ඒ වගේ මේක කරන්නේ මෙතනට ගිහිල්ලා මෝ එකේ chat එක තියෙනවා. chat එක ගන්න මේ shortcut key එක alt එකයි h අකුරයි.
එකට ප්‍රෙස් කරන එක දැන් මෙයාගේ මංගිල ඔල්ට එක එච්චර කරේ ප්‍රෙස් කරනවා ඒ කම්පියුටර් එක ස්ලෝ ඒකයි ඒක එන්න පරක්කු උනේ හරි දැන් chat එක තියෙනවා දැන් chat එක ගැන කතා කරන්නම් ඊට පස්සේ රෙකෝඩින්ග් එකට ආපහුම එන්න මෙතනදී දැන් chat එකේදී ඔප්ෂන්ස් දෙකක් තියෙනවා everyone chat කරන්න පුළුවන් නැත්නම් personally message යවන්නත් පුළුවන් මේ chat එක අර අපි open ලියන්නේ අනේ වගේ දෙයක් අපිට ඕන නම් දැන් මේක අනිත් අයට දැනගන්න ඕනේ අපේ සර්වර් විතරයි කියන්නේ නිකන් අර අපි ක්ලාස් එකක අන්තිමට ඉඳලා කටි ඔක්කොම ගියට පස්සේ ගිහිල්ලා මේ අපේ ප්‍රශ්න solve කරගන්නේ ඒ වගේ දෙයක් මෙතන තියෙනවා 2 කියන තැන everyone කියලා එකක් තියෙනවා අපිට ඒක නැතුව ඒක select කරාම මෙතන ඉන්න participants ලා ටික පෙන්නනවා මෙතනින් host වෙනම host කියලා පෙන්නනවා ඊට ඒ අරින්න participants ලා තව ඉන්නවා නම් ඒගොල්ලෝම පෙන්නන ඒ කියන්නේ අර ක්ලාස් එක මැද්දේ වෙන කට්ටියත් එක්ක orange chat කරන්න මේක පාවිච්චි ගන්න පුළුවන් එහෙම කරන්න එපා මේ නිකන් කිවිඩි කරන්න පුළුවන් කියලා සෝ මම මෙතන host message එකක් යවනවා hi please let me record කියලා මම කියවනවා ඊට පස්සේ ඔන්න මෙතන පෙන්නනවා computer 2 to me මෙතන computer 2 to everyone නැතුව computer 2 to me ආවා privately ගෙවලා තියෙන්නේ please let me record කියලා එතකොට අපිට කරන්න පුළුවන් දැන් මම record කරන තැන ඔන්න මම ආයි recording කියන option එකට එනවා මෙතන ගිහලා computer 2 කියන එක බලාගත්තා computer 2 ගියා මෙතන more කියන option එක ගියා a love record කියලා බටන් එකක් තියෙනවා ඒක click කරනවා එතකොට මෙයාට record කරන්න අවස්ථාව දෙනවා එතකොට ඔකට message එකක් එනවා allow host allows you to record this meeting කියලා message එකක් එනවා ඊට පස්සේ අපිට තියෙන්නේ more කියලා බටන් එකට ගිහිල්ලා එතන අපි record කරන්න permission දීලා නැති තියෙන්නේ එතන more කියන එකට ගිහිල්ලා record on this computer කියන එක select කරපුවා මෙන්න අපේ මුළු මේක record වෙන්න පටන් ගන්නවා මම හිතනවා දැන් ඒකත් ඔයගලන්ට පැහැදිලි ඇති කියලා මම මේකත් දැනට close කරගන්නවා ඊට පස්සේ recording part එකත් ඉවරයි ඊට පස්සේ මම මෙතන තියෙනවා start video කියන option එක ඒ click කරපු ගමන් ඔයගලන්ට පේනවා ඇති මුළු devices set එකම පේනවා දැන් මෙතන devices දෙකක් නිසා මේක ලොකුවට දෙකක් වෙන්නන්නේ මෙතන devices අපි හිතමු 100ක් ඉන්නවා කියලා 100ක් ඉන්නවා නම් 100ම එක screen එකේ පේන්නන්නේ නැහැ එක screen එකේ මට මතක විදිහට 10ක් වගේ වැටෙන්නේ 10 ඒවා අපිට slide එකක් වගේ අතිනවා next කර කර අපිට CM බලන්න පුළුවන්. ඒ වගේම මෙතන තව ඔප්ෂන් එකක් තියෙනවා මේ ක්ලික් කරලා ෆුල් ස්ක්‍රීන් දාන්න පුළුවන්. ෂෝට්කට් කී එක ඕල්ට් එකයි F වගුරයි. ඊට පස්සේ මේක escape බටන් එක ප්‍රෙස් කරාම ආයි මිනිමයිස් වෙනවා. මෙතන views දෙකක් තියෙනවා. speaker view එකයි gallery view එකයි. gallery view තමයි මේගොල්ලන්ට බලා ගන්න පුළුවන්. يعني මේක මම අර කිව්වා වගේ computer set එකම device set එකම පෙන්නනවා. මෙතන අපිව පෙන්නනවා මෙතන අනිත් computer එක පෙන්නනවා. එතකොට මෙතන speaker view කියලා තියෙනවා speaker view එක දැම්මම මේ වෙලාවේ කතා කරන්නේ කවුද එයා විතරයි පෙන්නන්නේ ඒ වගේ දැක්ක speaker view කියන්නේ ඒක හින්දා ඔයගොල්ලෝ ලෙක්චර්ස් කරන වෙලාවට එක මියුට් කරගෙන නැත්නම් කතා කරන්න යන්න එපා මොකද speaker view දාගෙන හිටියොත් කෙලින්ම ආවේ පිච් එක මෙතන කෙලින්ම ඩිස්ප්ලේ වෙනවා බැනුම් ගන්න නෙවෙයි ඒකින්ද මියුට් කරගෙන නැත්නම් කතා කරන්න යන්න එපා ඊපස්සේ ඒ ඔප්ෂන් එකත් එච්චරයි කතා කරන්න තියෙන්නේ ඒ වගේම මට තව දෙයක් කියන්න තිබ්බා මෙතන මේ ඩොට් තුන ඔබලා අපි හිතමුකෝ දැන් මෙයා දැන් රෙකෝඩ් කරන්න දුන්නම දැන් මෙයා රෙකෝඩ් කරද්දී දැන් හිතනකොට යා ප්‍රයිවට් දෙයක් කියනවා කියලා එතකොට රෙකෝඩ් කරද්දී අවුල්නේ දැන් රෙකෝඩ් එක ඔන් කරලා තින් දැන් මොකද කරන්නේ මේ රෙකෝඩ් එක ඔෆ් කරන්න විදියකුත් නැහැ බය වෙන්න දෙයක් නැහැ ඔෆ් කරන්න විදියකුත් තියෙනවා මං ස්ටොප් වීඩියෝ මෝඩ් එකට ගිහින් ඒක කරන්න පුළුවන් එතන මෙතන තියෙන මේ ඩොට්ස් තුන සිලෙක්ට් කරලා 4 bit රෙකෝඩ් කියන ඔප්ෂන් එක තියෙන්න පුළුවන් නැත්නම් මෙතන ගිහිල්ලා මම එක්සිට් වෙලා computer 2 select කරලා මෙතනත් 4 bit record කියන option එක select කරන්න පුළුවන්. එතකොට මම මේ computer එකෙන් ගිහිල්ලා ආයි record කරන්න බැලුවොත් ආයි on message එකිනවා request කරන්න ඕනේ කියලා. ඉතින් ඒ විදිහට අපිට අපේ privacy හදා ගන්න පුළුවන්. මේක ගැන කතා කරා කියලා මම මේක ගැන කතා කරා. ඊට පස්සේ අපිට පුළුවන් chat එකට තව කට්ටිය invite කරන්න. මේ විදිහට select කරලා කලින් මම කතා කරා URL copy කරලා paste කරලා අපිට instantly කාටද කතා කරන්න ඕනේ මේ විදිහට කතා කරන්න පුළුවන්. participants ලා මේ විදිහට manage කරන්න පුළුවන් අපිට. හරි මේක සිලෙක්ට් කරා මේ ක්ලෝස් වෙනවා ආයි කරාම ආයෙනවා මේ විදිහට අපිට ඒගොල්ලන්ගේ තියෙන දේවල් පෙන්වන්න පුළුවන්. ඊතර මෙතන විශේෂයෙන් කියන්න ඕන දෙයක් තමයි පාටිෂන්ස් පෙන්නවා මේ උඩින්ම පෙන්වන්නේ ඔයාගේ කම්පියුටර් එක ඔයාගේ ඩිවයිස් එකේ නැත්නම් ඔයාව පෙන්වන්නේ අනිත් කට්ටිය පෙන්වන්න ඊට පස්සේ දැන් මම සෙකන්ඩ් කම්පියුටර් එකට කියත් පාටිෂන්ස් ලා බැලුවොත් එතන ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් පාටිෂන්ස් ලා විතරයි මැනේජ් පාටිෂන්ස් කියලා පෙන්වන්නේ නැහැ මොකද ඔයා ඇඩ්මින් නෙමෙයි නිසා හොස්ට් නෙමෙයි නිසා මෙතන පෙන්වන්නේ උඩින් පෙන්වන්නේ ඔයාගේ කම්පියුටර් එක ඊට පස්සේ තමයි අනිත් අය පෙන්වන්නේ ඔයාට හොස්ට් එක කෝස්ට් ගේ ඔප්ෂන්ස් මොකුත් නැහැ ඔයාලට හොස්ට් පුළුවන් ඔයාට එක එක කරන්න
පිටින් රම් දන්න පුළුවන් රීනම් කරන්න පුළුවන් පට නොට කරගන්න බැහැන අමාරුන මේ මතකතයක ගොඩක් න්න තට ට ලම් පොඩ රීනම් කරන මයාතමට හල්ල වේ කියලා මතක දයාගන්න හරි ඉගැන මාකයක් දාගන්න පුළුව ට පස්සේ ඊළඟට තියන ස්ක්‍රී චාරි ම චට ක රකඩ තර මනජ පඩි ස් යක තාගල තින ්‍රී චාරි මෙතර තමයි ටිකක් ඉම්පෝර්න් දෙයක් තියෙන්නේ එතකොට ඔගලන්න බලාගන්න පුළුවන් ස්ක්‍රීන් චාරි කියෙන බන්න ලික් කරපු ගම මෙතන ඔප්ෂන් සුනක් තින උඩම බේසික් ඇඩවන්ස් ෆයිල්ස් කියන ඔප්ෂන් මෙතන ෆයිල්ස් කියන ඔප්ෂන්ස් තියන්නේ ඔගල ෆයිල් චාරි වලට මෙතන ඇඩවන්ස් කියන බේසික් තිනමයි එදෙක් ගැන කතා කරන්න තර බේසික් ඔප්ෂන් එක ගත්තම ඔගලන්න පුළුවන් ස්ක්‍රීන් එක සිලෙක්ට් කරලා ෂෙයා කියන බටන් එක ක්ලික් කරන්න එතකොට පුළුවන් ඔගේ ස්ක්‍රීන් එක පාටිසිපන්ට් ෂෙයා කරන්න එතකොට පාටිසිපන්ට් ස්ක්‍රීන් එකට ගියට පස්සේ ඔගලන්ට පේනවා පාටිසිපන්ට් ඔගේ ස්ක්‍රීන් එක පේනවා මොනා කරත් ඔගේ ස්ක්‍රීන් එක පේනවා අපි උදාහරණයකට ඔන්න දැන් එයාට ඔයාගේ ස්ක්‍රීන් එක ගන්න හැම එකක්ම පේනවා මේ පොඩි මවුස් එකක් පේනවා ඔයාට සෙකන්ඩ් ස්ක්‍රීන් එක ඒක තමයි මගේ හොස් ගේ මවුස් එක නැත්නම් ඔයගොල්ලෝ පැටලෙන්න පුළුවන් මේ දෙක මොකද්ද කියලා කොහොම හරි දැන් මේ ස්ක්‍රීන් එක ගත්තම දැන් ඔන්න අපේ ස්ක්‍රීන් එක දැන් ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ වීඩියෝ එකක් හැබැයි ඔයාට දැන් ඔයා ගිහලා වීඩියෝ එක බලද්දි ෆයිල්ස් බ්‍රවුස් කරද්දී ඔයාගේ පර්සනල් ලෙවල් ඔක්කොම පාටිසිපන්ට්ස් වලට පේනවා ඔයාට ඒක වලක්ව ගන්න ක්‍රමයක් තියෙනවා මෙතන තියෙනවා පෝස් ෂෙයා කියලා බටන් එකක් ඒක සිලෙක් කරපුවොත් ඔයා මොනා කරත් ඔයාලට පේන ඇති සෙකන්ඩ් ස්ක්‍රීන් එකේදී ඔයාගේ ස්ක්‍රීන් එක පෝස් වෙලා තියෙනවා. හැබැයි ෆස්ට් එකේදී වැඩ කරනවා. ඔයාට පුළුවන් ගිහිල්ලා ඔයාගේ ෆයිල් එක හොයාගන්න. ඔන්න ඊළඟට ඔන්න දැන් අපි ෆයිල් එකට ඇවිල්ලා තියෙන හැබැයි තාමත් ෆස්ට් ස්ක්‍රීන් එක ෆ්‍රීස් වෙලා තියෙනවා. ඔයාලට පේනවා. ඊට පස්සේ මම මේ දැන් හිතන්නක මම පාටිසන්ස් වල මූවි එකක් පෙන්වන්න හදන්නේ. මූවිස් පෙන්වන්නේ නැහැ සාමාන්‍යයෙන් මං කියන්නේ නිකන් ටියුටෝරියල් එකක් පෙන්වනවා කියලා හිතනවා. මට ටියුටෝරියල් එකක් හොයාගන්න බැරි වුණා. ඉතින් මම මේක තමයි හොයාගත්තේ. මම දැනට මම මේක පොඩ්ඩක් මිනිමයිස් කරන්න නැත්නම් අර බායක මට ගන්න බැරි නිසා සෝ මේක සිලෙක්ට් කරලා මෙතන මම රිසීව් ෂෙයා කියන බටන් එක ක්ලික් කරපු ගමන් ඕගලන්ට පේනවා ඇති ඒක සෙකන්ඩ් ස්ක්‍රීන් එකේ ලෝඩ් වෙනවා. එතකොට පාටිසිපන්ට් ලා කවුරුත් දැක්කේ නැහැ මම අර ෆයිල්ස් හොයලා කොහෙද තියෙන්නේ කියලා හොයනවා කිසි දෙයක් පාටිසිපන්ට් දැක්කේ නැහැ. ඒකට හේතුව මම මේක පෝස්ට් කරන්න නැත්නම් කොපිරයිට් එකක් වදී වීඩියෝ එකට ඕගලන්ට එක්ස්පීරියන්ස් එකක් ඇති ඔගල ඉනිසිරි ස්ටුඩන්ට් කෙනෙක් නම් ගොඩක් වෙලාවට නෝමලි ලෙක්චරර්ස්ලා මොකක් හරි ප්‍රසන්ටේෂන් එකක් අස්සේ මොකක් හරි වෙන ෆයිල්ස් පෙන්වන්න හිටියොත් ගොඩක් වෙලාවට ස්ක්‍රීන් එක ෆ්‍රීස් කරලා තමයි ඒගොල්ලෝ මේක සර්ච් කරන්නේ. ඊට පස්සෙ තමයි අපිට ස්ක්‍රීන් එක අන්ෆ්‍රීස් කරලා ඒ දේවල් පෙන්වන්නේ. ඉතින් ඒ වගේ දැත්තයි මෙතන වෙන්නේ අපිට ඒ ඔප්ෂන් එක මෙතන පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන මේක ක්ලෝස් කරගන්නවා. ඔගලන්ට පෙනෙන්නේ මෙතන පොඩි ඩිලේ එකක් තියෙනවා. ඒක සමහරක් වෙලාවට ඩිලේ එක ඇත්තරම තියෙන තප්පර ගානක් තප්පර ගන්න තප්පරක් විතර දැන් මෙතන ටික ඩිලේ එක වැඩි මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ එච්චරට ස්පීඩ් එකයි ඒ ඩිලේ එක වැඩියෙන් තියෙන්නේ කොහොම හරි තව එකක් පුළුවන් දැන් අපි කරපු දේ ෆයිල් එකකට ගිහිල්ලා ෆයිල් එක හොයාගත්ත එක දැන් ඔයා හිතන්න ඔයාගේ ස්ක්‍රීන් එකේ සෑහෙන තියෙනවා මේ සෙට් එකක් ප්‍රසන්ටේෂන් එකක් තියෙනවා ඔක්කොම ටික තියෙනවා දැන් ඔයාට ඕනේ මේ ස්ක්‍රීන් එකේ එක පාට ප්‍රසන්ටේෂන් කරන්න නැත්නම් මොකක් හරි වෙන ස්ක්‍රීන් එකේ එක පාට ප්‍රසන්ටේෂන් කරන්න ඕනේ එහෙම වුණත් ඔයාලට කරන්න පුළුවන් ඔප්ෂන්ස් දෙකක් තියෙනවා පළවෙනි එක අතන පෝස්ට් කරලා ඒක ඕපන් කරගන්න එක නැත්නම් තව ඔප්ෂන් එකක් තියෙනවා නිව් ෂෙයා ගිහිල්ලා මෙතන මේ වෙලාවේ ඕපන් වෙලා තියෙන ස්ක්‍රීන්ස් ටික පෙන්වනවා අපිට හරිද ඉතින් මම මේ ප්‍රසන්ටේෂන් ෆයිල් එක සිලෙක්ට් කරලා ෂෙයා කියන බටන් එක ක්ලික් කරපු ගමන් ඔයගලට පේනවා ඇති මේකේ එක ලෝඩ් වෙනවා ඒ වගේම කියන්න ඕනේ දැන් මම මේක මේ මූව් කරනවා හැබැයි කොහොම උච්චර මූව් කරත් ඔයගලට පේන තියෙන වටේ කොලපාටින් බොක්ස් එකක් ඇඳිලා තියෙන ඒ බොක්ස් එක ඇතුළේ තියෙන එක ඒකත් ඒ මූව් වෙනවා. ඒ කියන්නේ පාටිසිපන්ට් පේන්නේ බොක්ස් එක ඇතුළේ තියෙන ටික විතරයි. එතකොට දැන් අපි මේක කොච්චර මේ මූව් කරත් මේක ඒගොල්ලන්ට පේන්නේ නැහැ. ඉතින් ඒ වගේ දෙයක් තමයි අර ෂෙයා කියන්නේ. ඊට පස්සේ මම නිව් ෂෙයා ගිහිල්ලා සිලෙක්ට් කරනවා. වයිට් බෝඩ් කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරපු ගමන් ඔන්න වයිට් බෝඩ් එකක් ඩිස්ප්ලේ වෙනවා එක පාටට. හරි. වයිට් බෝඩ් ඩිස්ප්ලේ වුණා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වයිට් බෝඩ් එකක් තියෙන. දැන් අපි හිතමු අපි ඩයග්‍රෑම් එකක් හදලා පෙන්නන්න ඕනේ කියලා. එතකොට දැන් මම අඳිනවා මොකක්ද අඳින්නේ? ගියක් අඳිනවා. මකමු මේක මකලා අලුතෙන් අඳිමු ඇඳෙන්න ඇඳෙන්න හරි ගෙයක් අඳිනවා ගෙයක් වගේ නැත්නම් මන්ද කමන්නේ කොහොම හරි අඳිනවා අපිට මොකක් හරි මීටින් එකකදී හරි මොකක් හරි එකදී කියන්න පුළුවන් මෙහෙමයි දැන් වැඩේ වෙන්න ඕනේ මෙතන මේක තියෙනවා ප්ලෑන් කරද්දී අපිට මේක සෑහෙන යූස්ෆුල් වෙනවා එතකොට මෙතන මේ ඇනොටේෂන්ස් වගේ තියෙන එක මම ඉස්සරහට කතා කරන්න ඊට පස්සේ ඉතින් මම මෙතන ඉරේස් කරන්න පුළුවන් නැත්නම් මේ ක්ලියර් ඕල් drawing skin option එකෙන් clear කරනවා නේද save කරගන්න පුළුවන් අපිට හරිද ඊට පස්සේ screen sharing වල මම ඔයගලට මේ iPhone iPad කියන option එක කියලා දෙන්න යන්නේ නැහැ අත්තම කියනවා නම් මම කරන්න විදිය දන්නේත් නැහැ ඒ වගේම මේ මොකද iPhone එකක් මට නැති නිසා ඉතින් මම ඒක එහෙම තියලා මම advanced sharing වලට යනවා
අපි ඉස්සල්ලා මේ ස්ක්‍රීන් ෂෙයාරින් ක්ලෝස් කරගෙන ඉමු අපේ ස්ක්‍රීන් ෂෙයාරින් එක මම මෙතනින් පුළුවන් ස්ටොප් ෂෙයාගෙනව කියලා අපේ ස්ක්‍රීන් ෂෙයාරින් ක්ලෝස් කරගත්. ඊට පස්සේ මම ආයි ස්ක්‍රීන් ෂෙයාරින් ඔන් කරනවා. ස්ක්‍රීන් ෂෙයාරින් ඔන් කරනවා. ඊට පස්සේ ස්ක්‍රීන් එක දීලා මෙතන තව ඔප්ෂන්ස් එකක් වලට පේනවා ති ෂෙයා කම්පියුටර් සවුන්ඩ් ඔප්ටිමයිස් ස්ක්‍රීන් ෂෙයාරින් ෆෝ වීඩියෝ ක්ලිප් කියලා. මෙතන ෂෙයා කම්පියුටර් සවුන්ඩ් කියන්නේ මම මේක ක්ලික් කරොත් ඔයා දැන් මට සෙකන්ඩ්ස් ස්ක්‍රීන් එකේ يعني සෙකන්ඩ් කම්පියුටර් එකේ ඒක ඇත්තම කියනවා අපේ පරණ කම්පියුටර් එකේ කිසිම සවුන්ඩ්ස් නැහැ. ඉතින් ඒකින්ද මම මේක සවුන්ඩ්ස් එනේබල් කරලා පෙන්වුවට ඔයගලන්ට වෙනසක් තේරෙන එකක් නැති වෙයි. මේකෙන් කරන්නේ අපි මේකේ සවුන්ඩ්ස් මොනවා හරි يعني කම්පියුටර් එක ඇතුලෙන් සවුන්ඩ්ස් මොනවා හරි දැම්මොත් ඒක ඒකත් ස්ක්‍රීන් ෂෙයාරින් වලදී ෂෙයා වෙනවා කියන මීනින් කියන්නේ. ඊට පස්සේ ඔප්ටිමයිස් ස්ක්‍රීන් ෂෙයාරින් ඔන් ඔප්ටිමයිස් ස්ක්‍රීන් ෂෙයාරින් ෆෝ වීඩියෝ ක්ලිප් කියන එක මම හරියටම කියන්න දන්නේ නැහැ. ඒගොල්ලන් ටෙස්ට් කරලා මොකද වෙන්නේ කියලා ඔයගොල්ලන් හොයාගත්තොත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එක දාන අනිත් පැත්ත දැනගන්න. ඉතින් ඇඩ්වාන්ස් මම ආයේ මෙතන ස්ක්‍රීන් එකට එන්නම්. මෙතන තව ටිකක් දේවල් කතා කරන්න තියෙනවා වැදගත් දේවල් ටිකක්. ඇඩ්වාන්ස් ෂෙයාරින් වල මම මෙතන ගිහිල්ලා පෝෂන් ඔෆ් ස්ක්‍රීන් කියන එක ගැන ගන්න. ඊට පස්සේ ෂෙයා කියලා ගමුවා. ඔයගොල්ලන්ට පේන විදියට මුලින්ම බොක්ස් එකක් තිබ්බේ. ඒ වගේ මෙතන ඔයගොල්ලන්ට බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. මේ බොක්ස් එකේ මොකද වෙන්නේ කිව්වොත් ඔය පෙරෙත් මේ පොඩ එන්ලාර්ජ් වෙලා වෙනවා සෙකන්ඩ් ස්ක්‍රීන් එකේ. මේ බොක්ස් එකෙන් පුළුවන් අපිට ස්ක්‍රීන් දැන් ඔයගොල්ලෝ හිතන්නේ මේ හරියට ගොඩක් අදාල් නැති වෙලා තියෙනවා අපිට පේනවනේ මේ ඇතුලේ තියෙන ටික විතරයි. වෙනත් බොක්ස් එකෙන් ගිහලා අපිට කැමති විදියට එහාට මෙහාට කරලා මේ ගොඩක් මේක කරලා ඔයගොල්ලෝ මේ ටික විතරක් බලා ගන්න. අර ඒ වගේ අපිට වැඩේ කරගන්න පුළුවන්. අපිට තව පුළුවන් ඒක එතන දෙයක් මොකක් හරි වෙන්න දාලා මෙතන වෙන මොනවා හරි ටිකක් අපිට කරන්න පුළුවන්. මොකද බොක්ස් එක ඇතුලේ තියෙන ටික විතරයි ඩිස්ප්ලේ වෙන්නේ. එතකොට ඒකෙන් වෙන්නේ ඒකයි. ඊට පස්සෙ මම මේකත් ස්ටොප් ෂෙයාරින් කරනවා. ස්ටොප් ෂෙයාරින් කරාට පස්සේ අනිත් ඔප්ෂන් එකත් මම කතා කරන්නම්. ස්ක්‍රීන් එකට ගිහිල්ලා ෂෙයාරින් වලට ගියාට පස්සේ මෙතන තියෙනවා ඇනොටේෂන් කියලා ඔප්ෂන් එකක්. ඇනොටේෂන් කියන්නේ මොකද්ද? ඇනොටේෂන් කියන්නේ අර වයිට් බෝඩ් එකේ වගේම සිග්න එකක්. එතකොට මෙතන මවුස් එක තියෙනවා. සිලෙක්ට් කරන්න පුළුවන්. අපි හිතමු දැන් මම ඔන් කරගන්නවා අපේ Google Calendar එක. හරි මේක ඕපන් කරගන්න. එතන මේක අපිට මූව් කරන්න බෑ. මූව් කියන්නේ මේවා සිලෙක්ට් කරන්න බෑ. මේකින් පුළුවන් මාක් කරන්න විතරයි. මවුස් කිනක ඔප්ෂන් එක සිලෙක්ට් කළා දැන් මේකට යන්න ඕනේ. දැන් අපිට පෙන්වන්න ඕන නම් මොකක් හරි දෙයක් පොයින්ට් අවුට් කරන්න ඕන නම් අපිට පුළුවන් ලේසියම මේ වගේ සිලෙක්ට් ටූල් එක අරගෙන සිලෙක්ට් කරන්න. එතකොට සිලෙක්ට් කළ අතරින් ඒවා එහෙම තියන් ඉන්න ඕනේ. එතකොට එක පෙන්වනවා. එතකොට ටෙක්ස්ට් ටූල් එකෙන් වෙන්නේ ටෙක්ස්ට් එකක් දාන්න පුළුවන්. ඩ්‍රෝ ටූල් එක තියෙනවා. මේ ඔයගොල්ලෝ try කරන්න ස්ටැම්ප් ටූල් තියෙනවා. ස්ටැම්ප් ටූල් එකේ මේ විදිහට අපිට ස්ටැම්ප්ස් දාන්න පුළුවන්. හිතන්න කියන්න ඕනේ ඔයගොල්ලන් හිතන්න ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් මීටින් එකක් කියලා. ඒත් ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් එකේ මොන හරි ඔයගොල්ලන් මෙයා කරද්දි කාටද කියන්න ඕනේ එකිනෙට කියනවා ආ මේ තුන බලන්න ඕනේ. ඒතරහන මොන තුනද? එතකොට අපිට පුළුවන් එක ඩ්‍රෝ ටූල් එකෙන් මාක් කරන්න නැත්නම් මේ ස්ටැම්ප් ටූල් එකෙන් පුළුවන්. ස්ටැම්ප් ටූල් එකේ තියෙන ඔප්ෂන්ස් තියෙනවා. මේ තුන කරන්න කියලා මෙහෙම ස්ටැම්ප් තුනක් දාන්න. ඒතර අර ස්ක්‍රීන් එකෙත් ඔතන ඒ තුන බලා ගන්න පුළුවන්. එතකොට ස්පොට්ලයිට් ටූල් එක තියෙනවා. මම ක්ලියර් කරගෙන ඉන්නම්. ක්ලියර් කරගන්නවා. ඊට පස්සේ ස්පොට්ලයිට් ටූල් එකෙන් මේක ගොඩක් වැදගත් වෙන්නේ අපේ ස්ක්‍රීන් එකේ තියා බලන් ඉන්නා නම් අපිට ස්පොට්ලයිට් ටූල් එක අරගෙන පෙන්වුවම ඔයගලට මම මේ තිකින්තර පෙන්වනවද කියලා මම මුලින්ම ස්පොට්ලයිට් ටූල් එක අයින් කරලා මවුස් ටූල් එක ගන්නවා. එතකොට ඔයගලට මවුස් එක ටිකක් බලන් ඉන්නකොට ඔයගල සෙකන්ඩ් ස්ක්‍රීන් එක ඔයගල පේන වෙයි. එක පාට එක ෆලෝ කරන්න අමාරුනේ. පොද සුදු පාටයි නිකන් එක පාට නිකන් ඒක නොපෙනියන්නේ ඩකඩ තින වැඩි. ස්පොට්ලයිට් ටූල් එක ගත්තම ඔයගලන්ට කෙලියම් මේ රෙඩ් ස්පොට්ලයිට් ලේස ලයිට් එක වගේ තියෙන්නේ. ඒකෙන් ඔයගලන්ට අපි කියන්නේ මම යන පාත් එක ෆලෝ කරන්න පුළුවන්. මේ අතට යන්න මෙතනට යන්න මෙතනට යන්න කිව්වොත් ඔයගලන්ට ඒක ලේසියෙන්ම ෆලෝ කරන්න පුළුවන් නිකන් මවුස් ටූල් එකට වඩා. ඒ වගේ මේ වගේ ටූල්ස් තියෙනවා. මේ විදිහට අපිට මාක් කරලා පෙන්වන්න පුළුවන්. ඉරේසර් ටූල් එකෙන් ඉරේස් කරන්න පුළුවන්. අන්ඩු රීඩු ටූල්ස් තියෙනවා. එතකොට මේක ඒ වගේ දෙයක්. ඒ වගේම අනිත් ඔප්ෂන් එක ගැන කතා කරොත් මුලින් හිතන්න අන මීටින් එකේදී හොස්ට් අහන පාටිසිපන්ට්ස් ලගේ ඔයගොල්ලන්ට මේකේ මොනවද කරන්න පුළුවන් ඔයගොල්ලෝ සිලෙක්ට් කරගන්න කැමති එකක් කියන. එතකොට දැන් පාටිසිපන්ට් කවුද මේක කියලා මේක කියලා සමහර හොස්ට් කියන තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද්ද මෙයා කියන්නේ මට පැහැදිලි නෑ කියලා අර එතන වෙලාවත් නාස්ති වෙනවා. ඒ වගේම පොඩ්ඩක් අර කන්ෆියුෂන් එකක් එන්න පුළුවන්. ඒක නිසා අපිට ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඒ වගේ වෙලාවකට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගලගේ සෙකන්ඩ් ස්ක්‍රීන් එකට ගිහිල්ලා මෙතන තියෙන ඔප්ෂන් එකක් ඇනොටේට් කියලා. ඒ ඇනොටේට් කියන එකද මේ ඕගලන්ට මෙන්න මේ ටූල් සෙට් එක බලා ගන්න පුළුවන්. ඒතර ඕගලන්ට පුළුවන් ආ ඉන්න බොස් මම කරලා වෙන්නම් නම් මට පුළුවන් ටික කියලා. මේ විදියට ඔයාට පුළුවන් මෙහෙම
මාර්ක් කරලා පෙන්න්න. එතර වට පුළුවන් ඔයාගල්ලගේ ස්ක්‍රීන් එක ටික බලන්න. ඉතින් මේ ඔගොල්ලන් ට්‍රයි කරලා බලන්න. මේ මාර ලේසි ඇති දෙයක් ඔගොල්ලෝ ඉතින් මම මොනවද කියන්නේ මේ ලේසි දේවල් නේ කියලා. ඉතින් ඔගොල්ලන්ට ලේසියක් වෙයි කියලා හිතරද මම මේ ඔක්කොම කියලා දෙන්නේ. ඉතින් ඒ විදිහට ඉතින් අපිට ඇනොටේෂන් ටූල්ස් යූස් කරන්න පුළුවන්. ඒ වගේම කියන්න දෙයක් තමයි පාටිසිපන්ට් බෑ බොස් හදපු මාක්ස් මකන්න. දැන් මම මෙතන මාක්යක් දැම්මොත් පාටිසිපන්ට් ගිහිල්ලා ඒක තාම ඇඳුනා ඉරේස් කරන්න බෑ බොස්ගේ මාක්ස්. හරි පුළුවන් එයාගේ මාක්ස් විතරයි. හැබැයි බොස්ට පුළුවන් නෑ නෑ ඔයා ඕක කරන්න එපා, ඔයා මේක විතරක් කරන්න කියලා මේක මහලලා. ඉතින් ඒ වගේ බොස්ට ඒ කියන්නේ හොස්ට ඒ වගේ ප්‍රිවිලෙජස් ටිකක් දීලා තියෙනවා. ඒක තමයි ඇනොටේෂන් පාට් එක. මම හිතන ඒකත් ඔයගලන්ට ක්ලියර් ඇති කියලා. ඒ වගේම අනිත් ඔප්ෂන් එක මම මෙතන ඇනොටේෂන් වල මේ ඔක්කොම ක්ලියර් ඩ්‍රොයින්ස් කර ගන්නවා. ඊළඟ ඔප්ෂන් එකත් ඔයගලන්ට සෑහෙනම වැදගත් වෙන ඔප්ෂන් එකක්. ඔයගේ යාළුවෙක් කියනවා මචං මගේ කම්පියුටර් එකේ එරර් එකක් එනවා, මට මේක ෆික්ස් කරලා දෙන්න. ඉතින් එතකොට කියන්නේ මචං මට ෆික්ස් කරන්න දෙයක් නැහැ, දැන් කර්ෆියු, අපි මේක යොරුණාට පස්සේ මං ඇවිල්ලා හදලා දෙන්නම්. නැත්තම් මේ එනකොට අපේ ගෙවල් පැත්තේදී ගෙන්න මං හදලා දෙන්නම් කියලා අන්න ඒ වගේ කරන්න. දැන් ඒ මෙතන දිය කරන්න බෑනේ, මේ සිටුේෂන් එකේදී ඒක කරන්න බෑනේ. ඉතින් ඒ වගේ වෙලාවට මේ ඔප්ෂන් එක ඔයාලට යූස් කරන්න පුළුවන්. මෙතන තියෙන ඔප්ෂන් එකක් රිමෝට් කන්ට්‍රෝල් කියලා. හරි, මේකෙන් පුළුවන් ෆිසිකලි එක කෙනෙක්ගේ කම්පියුටර් එක ළඟට යන්නේ නැතුව වර්චුවලි ඔයාගේ කම්පියුටර් එකේ ඉඳන් තව කෙනෙක්ගේ කම්පියුටර් එකක් කන්ට්‍රෝල් කරන්න. ඉතින් මෙතනදී රිමෝට් කන්ට්‍රෝල් ඔප්ෂන් එක සිලෙක්ට් කරාට පස්සේ මොකද වෙනවා, your internet connection is unstable කියලා. කියන්නේ මගේ ස්පීඩ් වැඩි කියලා වෙන්නන්නේ. ඉතින් කොහොම හරි මේක මම වෙන විදිය කියලා දෙන්නම්. දැන් ඔයගොල්ලෝ මේ නැති මේ ඉන්නේ හොස්ට් කම්පියුටර් එක. හොස්ට් කම්පියුටර් එකේදී රිමෝට් කන්ට්‍රෝල් ඔප්ෂන් එක සිලෙක්ට් කරපු ගමන් accept all request කියලා එකක් තියෙනවා. ඒක කරොත් ඉතින් මේකේ participants ලා ඉන්න ඔක්කොම කට්ටිය ඇවිල්ලා ඔයගොල්ලන්ගේ desktop එක මොනවා විනාශ කරලා දාන්න දිනින් ඉන්න all auto accept all request කියන ඔප්ෂන් එක දෙන්න එපා. ඕගොල්ලන්ට අදාළ කෙනාට විතර. දැන් මෙතන කම්පියුටර් 2 කියලා ඉස්සරහට පෙන්නන්නේ. අපි මෙතන පාටිසිපන්ට් 100ක් හිටියද ඒ 100 දෙනාගේම නම් පෙන්නනවා. ඉතින් මම මෙතනදී කම්පියුටර් 2 කියන එකට මේ මේක දෙනවා. ඒතරම් ඔබට පුළුවන් you can control ප්‍රමුඛ හේවසම් ස්ක්‍රීන්. ඒ කියන්නේ හොස්ගේ කම්පියුටර් එක control ගන්න පුළුවන් කියනවා. එතකොට මම ගිහිල්ලා දැන් ඕගොල්ලන්ට මේක ස්ක්‍රීන් රෙකෝඩින් එකකින් වෙන ටියුටෝරියල් නිසා මේක පොඩ්ඩ එකපාරට තේරෙන්නේ නැති වෙයි. මම දැන් මේ යූස් කරන්නේ මගේ සෙකන්ඩ් කම්පියුටර් එකට අදාළ මවුස් එක. එතකොට ඔන්න මම මගේ සෙකන්ඩ් කම්පියුටර් එකෙන් මගේ හොස්ට්ව ඒ කියන්නේ පාටිසිපන්ට් ගෙන් හොස්ට් කම්පියුටර් එක මම මේ කන්ට්‍රෝල් කරනවා. ඉතින් මේ මෙතන කියන්න ඕනේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක සෑහෙන හොඳයි. ඒකින්ද මට ආයියන් සිද්ධ වෙනවා. මේ දැන් ඔයගලන්ට ඒක මට හොඳ එක්ස්පීරියන්ස් එකක් දෙන්න බෑ ඒකට. ඇත්තටම සෝරි. ඉතින් මං හිතන ඔයගලට මං කියන එක තේරෙන්නේ නැති කියලා. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් පාටිසිපන්ට් කම්පියුටර් එකෙන් මේක කන්ට්‍රෝල් කරන්න. හරිද? ඊට පස්සේ එහෙම දැන් ඔයගලන්ට පේනවා මගේ ස්ක්‍රීන් එක. එතකොට මේක අපිට මේ කෑල්ල උඩ තියෙදි වදයක් නම් මෙතනින් පුළුවන් টপ එකටයි බොටම් එකටයි ඩොක් කරගන්න. ඉතින් ඒකත් පැහැදිලි වෙන්නේ නැති ඔයගලන්ට. ඒකත් දැන් දැකමු ඔප්ෂන් එක. කොහොම හරි ඊට පස්සේ දැන් මේ කන්ට්‍රෝල් එක ඔයගලන්ට කරදරයි නම් දැන් හිතන්න මේක සාමාන්‍යයෙන් උඩට යනවා. මම මේ ඇයිද ඇයි කියලා තේරෙන්නේ නැහැ. මට මේක උඩට ඔටෝ හයිඩිනවා සාමාන්‍යයෙන් මේක. මම දැනට මේ රිමෝට් කන්ට්‍රෝල් කියන එක අබෝඩ් කන්ට්‍රෝල් කියලා දීලා කන්ට්‍රෝල් එක නවත්තන්න. අපි බලමු සබ් ෂෙයරින් කියලා ආයි දීලා කොහොම හරි මේක ඔටෝ හයිඩ් වෙන්නේ නැහැ. මම දන්නේ නැහැ ඇයි කියලා. මම හිතන මේ වෙලාවේ ප්‍රශ්නයක් වෙන්නේ සාමාන්‍යයෙන් මේ ටැබ් එක හයිඩ් වෙනවා. දැන් අපි හිතමු මේ වගේ වෙලාවක දැන් අපිට හයිඩ් වෙන්නෙත් නැහැ. අපිට මෙතන දැන් ටැබ්ස් අව තියෙනවා. මෙතන මෙතන මෙනු ටැබ් වගේ ටැබ්ස් මේක අස්සේ තියෙනවා. අපි කොහොමද ගන්නෙ? ඒ වුණත් ඔයගලට පුළුවන් මේ ඩවුන් එක ප්‍රෙස් කරලා මේක යූස් කරන්න පුළුවන්. නැත්නම් ඔයගලට පුළුවන් මේ බාය එක අයින් කරලා දාන්න. අයින් කරනවා කියන්නේ හයිඩ් කරන්න පුළුවන්. ඒකට ෂෝට්කට් කී එක control alt shift h කියන ඔප්ෂන් එක. මේ ඔප්ෂන් එක ගැන කියනොත් මේක ෂෝට්කට් කී එකක් කියන තමයි මොකද එච්චර අකුරු ගොඩක් ඔබන්න ඕනේ. ඉතින් ඔයගලන්ට ලේසි ෂෝට්කට් කියලා මෙතන මෝ බටන් එක ක්ලික් කරලා hide floating meeting controls කියන කරන එක. ඊට පස්සේ දැන් මෙතන controls නෑ. දැන් අපිට meeting controls හොයා ගන්න බෑ. එතකොට ඔයගොල්ලෝ message එක display වුණා escape key එක press කරන්න. meeting controls ගන්න කියලා. escape key එක press කරපු ගමන් meeting controls එනවා. එතන remote control එක ගැනත් අපි කතා කරා. මෙතන තව දෙයක් ඔයගලන්ට කියන්න ඕනේ. මෙන්න ආයි message එකක් එනවා your internet connection is unstable කියලා. ඊට පස්සේ අපිට අර annotation zone නම් participants ලගේ annotations
ඩිසේබල් කරන්න පුළුවන් මොකද නැත්නම් පාටිසිපන්ට්ස්ලා ස්ක්‍රීන් එක අතපත ගාන කැත කරන්න ඉඩ තියෙන නිසා ඉතින් ස්ක්‍රීන් එක කියන්නේ අපේ පෙනන එක ඒකින් ඇනොටේෂන්ස් උන ඩිසේබල් කරන්න පුළුවන් වදයක් විගලී තියෙන නිසා නැත්නම් වදයක් වීගෙන આવොත් ඒක කරන්න පුළුවන් ඊට පස්සේ ඒක ඔයගොල්ලෝ try කරලා බලන්න කොමාරි ඊට පස්සේ තියෙන ඔප්ෂන් එක දැන් මම stop sharing කියන එක high click කරලා ආයි මම screen sharing කරනවා ඊට පස්සේ දැන් ඔන්න මේ වෙලාවේදී ඔයගොල්ලෝ දැන් මොකක් හරි meeting එකක ඉන්නවා හරිද meeting එකක ඉන්නකොට දැන් ඔයාට ඔයා කියනවා මට මේක කියන්නේ මචන් මේක project එකක් coding project එකක් කියලා කියන්නේ ඔයගොල්ලන්ට මම මේ කතා කරන්නේ ඔයගොල්ලන්ට real world එකෙන් මේ use කරන්න පුළුවන් තැන් ඔයගොල්ලෝ මේක ඔයගොල්ලන්ට අදාළ විදිහට apply කරගන්න ඉතින් ඒ වෙලාවේ බග් එකක් තියෙනවා fix කරගන්න TypeError නෑ එතකොට යාළුවෙක් පඩගාලා කියලා කියන පුළුවන් මසක් මම fix කරන්න කියලා ඒතර ඔයාට options දෙකක් තියෙනවා එක්ක ඔයාට පුළුවන් මෙතන remote control එකෙන් option එක select කරලා එයාට access දෙන්න එහෙම නැත්නම් යාළුවට පුළුවන් එහෙම නැත්නම් participant ට පුළුවන් ගිහිල්ලා මේක select කරලා request remote control කියන option එක select කරන්න එතකොට එහෙම එකක් එනවා you are about to request remote control of Pramukh Thewasam's shared content කියලා ඒතර request කරමු ගම request එක පෙන්වන computer 2 is requesting remote control of your screen කියලා. ඒතර approve කරපු ගම ඔන්න approval එක යනවා. මෙයාට පුළුවන්, ඒ කියන්නේ participant ට පුළුවන් first ගේ computer එක manage කරන්න remote control එක use කරන්න. ඒතර මම remote control එක මෙතනින් abort කරනවා. ඒ වගේම ඕගලන්ට කියන්න ඕනේ මම මෙතන stop sharing button එක click කරලා මේ ස්ක්‍රීන් ෂෙයරින් දෙපැත්තම කරන්න පුළුවන්. ඒ කියන්නේ හොස්ට් එක පුළුවන් එයාගේ ස්ක්‍රීන් එක පාටිසිපන්ට්ට ෂෙයා කරන්න. නැත්නම් පාටිසිපන්ට්ට පුළුවන් එයාගේ ස්ක්‍රීන් එක හොස්ට්ලාට ෂෙයා කරන්න. ඔයගොල්ලෝ මෙතන මෙතන ස්ක්‍රීන් ෂෙයා ස්ක්‍රීන් කියලා ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ කරලා බලන්න. එකම විදිය. කිනම එක ගැන කියන්න යන්නේ නැහැ. ඒ වගේම මෙතන තව ඔප්ෂන් එකක් තියෙනවා. මල්ටිපල් පාටිසිපන්ට්ස් කැන් ෂෙයා සිමල්ටේනියස්ලි කියන එක. ඔටෝ සිලෙක්ට්ලා තියෙන 1 පාටිසිපන්ට් කැන් ෂෙයා ඇට් අ ටයිම් කියන එක. අපිට පුළුවන් මල්ටිපල් පාටිසිපන්ට්ස් කැන් ෂෙයා සිමල්ටේනියස්ලි කියන එක සිලෙක්ට් කරාම අපිට මම මුලින් මේක සිලෙක්ට් නොකර 1 පාටිසිපන්ට් කියලා වෙන මම මේකේ ස්ක්‍රීන් එක ෂෙයා කරලා තියෙන්නේ. එතකොට මම ගිහිල්ලා පාටිසිපන්ට් කම්පියුටර් එකෙන් ස්ක්‍රීන් එක ෂෙයා කරන්න කිව්වොත් අප වෙනවා you cannot start screen share while the other participant is sharing. ඒ කියන්නේ මෙතන සිමල්ටේනියස්ලි කරන්න බෑ කියලා තමයි කියන්නේ. මොකද අතනට එතන හේතුව අර ඔප්ෂන් එක නිසා. අපි ආයෙ මේක ක්ලෝස් කරලා මම මෙතනට ගිහින්ලා මල්ටිපල් පාටිසිපන්ට්ස් කැන් ෂෙයා සිමල්ටේනියස්ලි ඔප්ෂන් එක කරලා ස්ක්‍රීන් ෂෙයා කින් ක්ලික් කරලා ෂෙයා කරනවා. පාටිසිපන්ට් කම්පියුටර් එකට ගිහිල්ලා ඒකත් කියලා ෂෙයා ස්ක්‍රීන් කියලා ෂෙයා කරනවා. ඔන්න කිසි අවුලක් නැහැ. දැන් ස්ක්‍රීන් දෙකම ෂෙයා වෙනවා. මෙතන අපිට ඇත්තටම කලින් කිව්වා වගේ දෙන්නෙක් ඉන්න නිසා, ඒ කියන්නේ කනෙක්ට්ලා තියෙන ඩිවයිසස් දෙකයි නිසා මේක ඕගලන්ට ඇත්තටම මට ඇත්තටම රියලි කොහොමද පේන්නේ view එක කියලා පෙන්වන්න විදියක් නැහැ. ඕගොල්ලෝගේ යාළුවොත් එක්ක try කරලා බලන්න මේක කරද්දී අනිවාර්යෙන් කොහොම හරි මමත් ඇත්තටම දන්නේ නැහැ මේක කොහොමද display වෙන්නේ කියලා. ඉතින් ඒකත් ඕගොල්ලෝ බලලා try කරත් පල්ලා comment section එකේ comment එක දාන්න. එතකොට ඉතින් අනිත් අයට දැනගන්න පුළුවන්. ඕන ඕගොල්ලෝ පේනදි මම මගේ screen එක close කරපොකම අපේ participant ගේ screen එක පෙන්නනවා. හරිද? ඉතින් එතකොට මේ තියෙන්නේ දැන් කොමාරි ඉතින් මම හිතනවා මම කතා කරන්න ඕනේ ඔක්කොම කතා කරා කියලා. ඒ වගේම මම හිතනවා මේ වීඩියෝ සීරීස් එකම ඔයගොල්ලන්ට සෑහෙන වැදගත් වෙන්නේ නැති කියලා ඔයගොල්ලෝ නොදන්න දෙයක් ඉගෙන ගන්න නැති කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලොනුත් එහෙම හිතනවා නම් නොදන්න දෙයක් ඉගෙන ගත්තා නම් අලුත් ටිප් එකක් අලුත් ට්‍රික් එකක් ඉගෙන ගත්තා කියලා හිතනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවන්ට සෑහෙන වැදගත් වෙයි ඒගොල්ලන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න මතක ඇතුව. ඒ වගේම අපේ subscribe කරලා තියෙන පල්ලේ දෙන උඩට subscribe button එක click කරන්න. ඒ වගේම මම කැමතියි ඔයගොල්ලන්ගේ අදහස් මේක ගැන දැනගන්න. එතකොට මට මගේ ඉස්සරහට ගෙන videos වල improve කරගන්න තියෙන දේවල් feedbacks හැම දෙයක්ම පල්ලෙහා comment section එකේ තියෙනවා කියලා comment එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ට ප්‍රශ්න මොන හරි ආව නම් මේ මුළු series එක පුරාවටම ඒ ප්‍රශ්නත් කියලා comment section එකේ comment එකක් දාන්න. මම දන්න විදියට ඔයගොල්ලන්ට full help එක දෙන්නම් ඒ ප්‍රශ්න sort out කරගන්න. එහෙනම් අපි ඉක්මනටම තව video එකකින් ඉස්සර දවසක හම්බෙමු. ඒක ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා. ඔයගොල්ලෝ හැමෝම ගොඩක් පරිස්සමෙන් ඉන්න.